ස්ලෝ සින්දු වල ප්ලේ කරද්දී අපිට ඕන වෙන බීට් එක තමයි 3-4 බීට් එකයි 4-4 ස්ලෝ බීට් එකයි. ඔය බීට් වලින් තමයි ගොඩාක් සින්දු හැදලා තියෙන්නේ. 99%ක් වගේම සින්දු තියෙන්නේ ඔය බීට් එකෙන් තමයි. ඉතින් තව දෙයක් තියෙනවා ස්ලෝ සින්දු වලට ප්ලේ කරනකොට අපි දිග රෝලින් ප්ලේ කරන්නේ නැහැ. පොඩි රෝලින් තමයි ප්ලේ කරන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නම් ඔයගොල්ලන්ට ස්ලෝ සින්දු වලට යදාළ බීට් එකෙන් බීට් එකට කොහොමද ප්ලේ කරන්නේ කියලා. අපි බලමු 3-4 බීට් එකේ රෝලින් කොහොමද දෙන්නේ කියලා. 3-4 බීට් එක කවුන්ට් එකේ 1 2 3 1 2 3 තුනෙන් තුනට තමයි යන්නේ. ඒකේ බීට් එකෙන් එන්නේ මේ විදිහට 1 2 3 1 අපි හුරුවතින් ඕපන් එකයි හුරු නැති අදින් රින් ෂොට් එකයි 1 2 3 1 2 3 මේ කලින් කියලා තියෙනවා. මේක ටෝන්ස් ගැන ඔයගොල්ලෝ දන්නේ නැත්නම් අපේ YouTube එකට ගිහිල්ලා බලන්න තියෙනවා බේසික් ටෝන්ස් ප්ලේ කරන කියලා වීඩියෝ එකක්. ඒකේ තියෙන මේ ටෝන්ස් ප්ලේ කරන විදිහ ගැන සරලව ඒත් එක්කම මම වමත් ඒ කියන්නේ මම හුරුවත විදිහට ගන්න වම් අත දකුණත් එක්කනේ හුරුවත තමන්ගේ දකුණු අත හුරුවත විදිහට ගන්න. හොඳයි. ඊට පස්සේ අපිට 3-4 බීට් එකේ තව වෙර්ෂන් එක ප්ලේ කරලා කියන්නේ මෙහෙමයි. හුරුවතින් ඕපන් එකයි හුරු නැති අතින් මියුට් රිම් ෂොට් එකයි හුරු නැති අතින් නෝමල් රිම් ෂොට් දෙකයි 1 2 3 1 2 3 1 2 3 1 2 3 4 බීට් එකේ රෝලින් ප්ලේ කරනකොට අපි ගොඩාක් දිග රෝල් ප්ලේ කරන්නේ නැහැ. මෙන්න මේ වගේ පොඩි රෝලක් දැම්ම හොඳයි ලස්සන. අපේ හුරු නැති අතින් මියුට් රිම් ෂොට් 6ක් අදිනවනේ. ඒක ගහනකොට අපි හුරුවෙන්ම වෙලම් එකේ තියාගෙන මියුට් රිම් ෂොට් එක ගන්න. පළවෙනි දෙක මේ හරිය තියලාම ගහනවා. ඊට පස්සේ හුරුවත පොඩ්ඩක් ඉස්සරහ ගිහලා ඊට පස්සේ ආයෙත් ෂොට් එක ඉස්සරහ ගිහනවා. මේ විදිහට ටික අත ඉස්සරහ ගිහනවා මියුට් රිම් ෂොට් එක හය වදිනකොට. මේ ඇක්සන්ට් එක අදින්න ඕනේ. ඊළඟ කතා කරමු ෆෝකස් ස්ලෝ බීට් එක ගැන. මම මේකේ අලුත් වේරියේෂන් එකකුයි රෝලින් එකකුයි කියලා දෙන්න ලස්සන ප්ලේ කරන්න පුළුවන්. මෙන්න මේ වේරියේෂන් එක. මම මේකේ ස්ටෙප්ස් තුනකින් කියලා දෙන්න. පළවෙනි ස්ටෙප් එක එන්නේ මෙහෙමයි. අපේ හුරුවතින් ඕපන් එකයි හුරුවතින් බේස් ටෝන් එකයි හුරු නැති අතින් මියුට් රිම් ෂොට් එකයි. දෙවෙනි කියලා එන්නේ මෙහෙමයි. හුරුවතින් ඕපන් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි හුරුවතින් ටච් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි හුරුවත් ආයෙත් ඕපන් එකයි. ඕපන් රිම් ෂොට් ටච් රිම් ෂොට් ඕපන්. මේ ඇක්සන්ට් එක දෙන්න ඕනේ. දැන් මේ කැලි දෙක මනෝසේ ටච් එක ඇහෙන නොහෙන ගන්න එක හුරුවම හොඳයි. अंतिम क्या लेने हुरनती अति म्यूट रिम शॉट टेका हुरवती ओपन टेका हुरनती अति रिम शॉट टेका म्यूट रिम शॉट टेका ओपन टेका रिम शॉट टेका ताकि क्या तुम बोला से स्टेप देखेंगे ना पानी के नहीं हमारे अपे हुरवती ओपन ने का हुरने देती रिम शॉट टेका है हुरवती टच के हुरने देती रिम शॉट टेका है देवनी क्या लेने भाई हुरवती टच के हुरने देती रिम शॉट टेका है हुरवती टच के हुरने देती रिम शॉट टेका है निकाल में हमारे देवनी क्या है ओपन रिम शॉट टच रिम शॉट देखा है टच जगह है रिम शॉट जगह है
සින්දුව පටන් ගන්නකොට දැන් රෝලින් එක ප්ලේ කරනකොට සින්දුව වචන පටන් ගන්න දැන්ට ඒත් එක වර්ස් එක පටන් ගන්න දැන්ට ඒ වගේ තැන් වලට තමයි රෝල් එක ප්ලේ කරන්න ඕනේ හැමතැනම රෝල් ප්ලේ කරන්න එපා සින්දුවක දැන් 3-4 වගේ රෝලින් එක ප්ලේ කරන්න එතකොට ගොඩක් ලස්සනයි